හැමෝම පිළිගන්න ඔන්න Sunday apps episode 4 වෙනි එකත් එක්ක. ඉතින් ඔන අද වීඩියෝ එකත් කතා කරනවා ඔයාට ඕනම කරන ඒ කියන්නේ ඔයාට අනිවාර්යයෙන්ම ඔයාට ඕනේ කරන app එකක් ගැන. ඉතින් මේ විදිහට මම හැම ඉරිදාවකම ඔයාට වැදගත් වුණ app එකක් අරන් එන වීඩියෝ එකක් මම මේ විදිහට Sunday apps විදිහට series එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ඒ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එක. ඉතින් ඔයා කලින් වීඩියෝස් තුන බලපු නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මෙතනින් වැටෙන කාඩ් එක අරහා ගිලා ඒ වීඩියෝස් තුනත් බලන්න. මොකද අනිවාර්යයෙන්ම ඒ වීඩියෝස් වල තියෙන ඇප්ස් ඔයාට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ ඔයාට වැදගත් වෙන මෙන්න මේ Spotify කියන ඇප් එක ගැන. ඉතින් මොකක්ද මේ Spotify කියන්නේ? ඉතින් Spotify ගැන මම මෙතනදී කිව්වොත් Spotify කියන්නේ ඔයා හිතන්නකෝ ඔයාට Spotify පාවිච්චි කරන්න පුළුවන් සින්දු අහන YouTube Music YouTube ඒ වගේම Jio SoundCloud මෙන්න මේ වගේ සින්දු අහන්න පුළුවන් platform තියෙන මෙන්න මේවාදී අපිට මේ app එකේ ඇතුළේදී විතරයි අපිට මේ සින්දු අහන්න පුළුවන්කම තියෙන. ඉතින් YouTube වගේ එහෙම නැත්නම් YouTube Music වගේ වුණා මේවා අපිට YouTube app එක ඇතුළේ download කරන්න පුළුවන් හැකියාව තියෙනවා. නමුත් YouTube එකෙන් එළියට download කරගන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම තමයි Spotify පැත්තෙනුත් ගත්තොත් Spotify වල අපිට සල්ලි දීලා free plan එකක් ගන්න ඕනේ. එතකොට තමයි අපිට හොඳ සින්දු අහන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ අපි ඒ දේවල් සල්ලි දීලා ගත්තොත් විතරයි. නමුත් මම අද කතා කරන්නේ Spotify app එක හරහා ඔයාට පුළුවන්කම තියෙනවා ඔයා Spotify එහෙම නැත්නම් YouTube Music, YouTube SoundCloud, Jio කියන මේ ඕනෑම app එකකින් පාවිච්චි කරන music එක ඔයාට තප්පර කිහිපයකින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා ඔයාගේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට MP3 එකක් විදියට. ඉතින් අද වෙන්න මේ Spotify කියන වැදගත් වෙන ඇප් එක ගැන තමයි අද වීඩියෝ එකෙදි කතා කරන්නේ. ඔයාගේ ෆෝන් එකේ තියෙන බ්‍රවුස් එකක් ඕපන් කරගන්න. ඉතින් මේ බ්‍රවුස් එකක් ඕපන් කරගත්තට පස්සෙ සර්ච් බාර් එකේ සර්ච් කරන්න Spotify APK කියලා. මේ විදිහට Spotify APK කියලා සර්ච් කරපුවාම ඔයාට වෙන්න මෙතනදී පළවෙනිම ලින්ක් එකක් වෙන්න මෙතන තියෙනවා Spotify app කියලා. ඔයා වෙන්න මෙතන මේ Spotify app එක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා වෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට එනවා. ඉතින් වෙන්න මේ වෙබ්සයිට් එකේදී ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා Spotify එකේ තියෙන ෆීචර්ස් මොනවද, ඒ වගේම තමයි Spotify කියන්නේ මොකක්ද වෙන්න මේ දේවල් ගැන. ඉතින් ඔයාට පුළුවන්කම තියෙනවා වෙන්න මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ මේ වෙබ්සයිට් එකේ වෙන්න මෙතන තියෙනවා Download for Android APK කියලා. ඉතින් මෙතනදී මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Windows ඒ වගේම තමයි Windows ඒ වගේම MSI Java download Mac ඒ වගේම Mac OS download Linux වෙන මේ වගේ operating systems වලට වෙන මේ කියන Spotify app එක download කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතනදී Android device එකෙන් download කරන්න. ඒකින්ද මම මෙතනදී වෙන මේ download for Android කියන උඩ පාරක් click කරනවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ app එක වෙන මෙතනදී download වෙනවා. ඉතින් එහෙම download වෙලා ඉවරනාට පස්සේ ඔයා මේ web browser එකෙන් අයින් වෙලා ඔයා යන්න ඔයාගේ files වලට. ඉතින් files වල ඔයා බලන්න දැන් ඔයාගේ app එක download වෙච්ච තැන. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන්කම තිනවා Spotify app එක දැන් ඔයාගේ device එකට download වෙලා තියෙනවා. ඉතින් එහෙම download වුණාට පස්සේ ඔයා වෙන්න මේ app එක උඩ පාරක් click කරලා මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. මම මේ විදිහට මගේ Spotify app එක දැන් open කරගන්නවා install කරාට පස්සේ. මම දැන් මේක උඩ එකපාරක් click කරාට පස්සේ මෙන්න මේ විදිහට මුලින්ම බලා ගන්න පුළුවන්කම තියෙනවා Spotify icon එක load වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතනදී අපෙන් පළවෙනිම අහනවා permission අපි මෙතනදී පාවිච්චි කරන්න ඕන storage permission එක. ඉතින් මෙතනදී ඔයා වෙන්න මේ storage permission කියන එකේදී මෙතන මෙතනදී තියෙන rose parting grant permission කියලා ඔයා වෙන්න මේක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා තවත් window එකක් ආවා. මෙතනදී ඔයා මෙතනදී allow කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ Spotify app එක access කරන්න ඔයාගේ device එකට වෙන්න මෙතනදිත් ඔයා allow කියන එක දෙන්න. ඉතින් එහෙම දුන්නට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා තවත් window එකක් වෙනවා. ඔයා වෙන්න මෙතනදී වෙන්න මේ nope කියන එක දෙන්න.
ඉතින් ඔන්න ඔය settings එක විතරයි අපිට මේ app එකේදී හදා ගන්න තියෙන හරිම සරලයි. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා Spotify, Jio, ඒ වගේම YouTube Music, YouTube, ඒ වගේම SoundCloud. මෙන්න මේ වගේ platform 7ක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ platform 7ෙන්ම අපිට music download කර ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ platform වලින් අපි music එක download කරගන්නේ කියලා. අපි දැන් බලමු කොහොමද අපි මෙන්න මේ තියෙන platform 7ෙන් music එකක් download කරගන්නේ කියලා. ඉතින් මං හැමෝම පාවිච්චි කරන app එක ගැන තමයි මෙතනදී YouTube කියන්නේ. මං යනවා මගේ YouTube app එකට. ඉතින් YouTube app එකට මේ විදිහට ගිහිල්ලා මම මෙතනදී මෙන්න මේ තියෙන audio library එකේ තියෙන no copyright සින්දුවේගේ මෙන්න මෙතන තියෙන 33 click කරලා මම මෙන්න මෙතන තියෙන share කියන එක පාරක් click කරා. ෂෙයා කියන එක පාරක් ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එනවා. මෙන්න මෙතනදී ඔයා මෙන්න මේ copy link කියන එක දෙන්න. ඉතින් copy link කියන එක දීලා ඔයා ආපහු එන්න ඔයාගේ Spotify app එකට. ඉතින් මේ Spotify app එකට ඇවිල්ලා ඔයාලට මෙන්න මෙතන තියෙන මේ paste link කියන එක උඩ පාරක් ක්ලික් කරලා ඔයා දැන් copy කරගත්ත link එක මෙතන paste කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ search කියන tab එක ඔබන්න. ඉතින් ඒ විදිහට වෙබුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි ලෝඩින් අයිකන් එකක් ඔන්න අපේ සින්දුව මෙතනදී මේ Spotify කියන app එක අඳුරගත්තා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ ඊතලයේ වගේ කුඩ එක පාරක් ක්ලික් කරන්න. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ මේ සින්දුව ආගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් අපි දැන් බලමු Spotify app එකෙන් කොහොමද අපි music එකක් download කරගන්නේ කියලා. ඉතින් මම මෙතනදී මේකෙන් back වෙලා මං යනවා මගේ Spotify app එකට. ඉතින් Spotify app එකට ගිහිල්ලා කැමති සින්දුව තෝරගන්න. ඉතින් ඔයා ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා මෙන්න මේ අදාළ සින්දුව උඩ එක පාරක් ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට සින්දුව උඩ ක්ලික් කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මෙතන heart එකට එහා පැත්තේ පුංචි dot තුනක් තියෙනවා. මේක උඩ එක පාරක් ක්ලික් කරලා ඔයා මෙන්න මේ share කියන icon එක උඩ පාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන load වුණාට පස්සේ ඔයාට මෙන්න මේ සින්දුවේ link එක copy කරගන්න පුළුවන්. මම මේ විදිහට link එක copy කරගෙන මම කලින් වගේම යනවා Spotify app එකට. Spotify app එකට ගිහිල්ලා මම මෙතනදී link එක කලින් වගේම මෙතනදීත් paste කරනවා. ඊට පස්සේ මම මෙතනදී search කියන එක දෙනවා. ඉතින් search කියන එක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම දෙනවා Spotify app එක අපේ සින්දුව හොයාගත්තා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මෙතනදී කලින් වගේම මෙන්න මේ තියෙන ඊතල උඩ පාරක් click කරලා මේ සින්දුවත් ඔයාලට download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා ඔයාගේ ෆෝන් එකට. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මේ ඩවුන්ලෝඩ් වෙන ඒවා කොහෙටද යන්නේ? ඉතින් අපි ඒකත් බලමු. ඉතින් ඒ දේවල් බලන්න ඔයා යන්න ඕනේ ඔයාගේ ෆයිල් එකට. ඉතින් ෆයිල්ස් වල ඇති ඔයාගේ ඔඩියෝ කියලා එකක්. එහෙම නැත්නම් ඔඩියෝ ෆයිල්ස් එකක් ඇති ඔයාගේ ඩිවයිස් එකට වෙන්ුණ. මෙතනදී ඔයා බෙන්න මේ ඔඩියෝ කියන එකට පාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයා බෙන්න මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා ඔයා දැන් මේ ඩවුන්ලෝඩ් කරපු මියුසික් ටික බෙන්න මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම කලින් ඩවුන්ලෝඩ් කරපුවා. ඒ වගේම තමයි මේ තියෙන්නේ මම දැන් ටිකකට ඉස්සලා ඔඩියෝ ලයිබ්‍රරි එකෙන් ඩවුන්ලෝඩ් කරපු සින්දු ටික. ඒ වගේම මේ තියෙන්නේ මම දැන් Spotify app එකෙන් download කරගත්ත music එක. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාටත් පුළුවන්කම තියෙනවා Spotify app එක හරහා මෙන්න මෙතන තියෙන platform එහෙම නැත්නම් මෙතනදී සින්දුස් play වෙන මෙන්න මෙතන දීලා තියෙන platform වලින් ඔයාගේ device එකට ඕනෑම සින්දුවක් download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මේ Spotify කියන app එක හරහා.